ලොකුවද? ඔව්. ලොකුවද? ඔව් ඔව්. ලොකුයිද? මොකද්ද? මොකද්ද ලොකු? හෙලෝ. හෙලෝ. ලොකුයිද? ලොකුයිද? මේ වෙද මහත්තයා කතා කරන්නේ? වෙද මහත්තයාගේ අම්මා. නෑ වෙද මහත්තයා නෙමෙයි කතා කරන්නේ. අම්මට හුකන්නද තියපන් හුත්තේ පුතා. වෙද මහත්තයා නෙමෙයි වුණත් කමක් නෑ. මේ මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ආ ප්‍රශ්නය වෙද මහත්තයා පුකේ අරගෙන හුත්තේ පුතා. නෑ ප්‍රශ්නයක් තියෙනවා කියන්නේ මේ මම මේ වගේ කට හුත්තවර හුකන්න කියලා මචං පయ్య පොඩ්ඩක් කොලුක් වුණා. උඹ කැඩුම් බිදුම් වෙද මහත්තයා නෙමෙයිද? මොකද්ද? කැඩුම් බිදුම් වෙද මහත්තයා නෙමෙයිද ඔය? කොහෙද? කැඩුම් බිදුම් වෙද මහත්තයා නෙමෙයිද? කල්ලා බිනලා තමයි වෙද මං කරන්නේ වරෙන් තොට ඕන්න. නෑ බං මට මේ බං මට උනේ වෙද මහත්තයෝ මේ මගේ පయ్య පොඩ්ඩක් කොලුක් වුණා කට හුත්තට හුකන්න ගිහිල්ලා. මට ඒක තෙල් ටිකක් බැඳ ගන්න ඕන බං. බැඳලා දෙන්න වරෙන් රෑට. මේ අර සීන් එක දන්නවද ඔබ? ඔව් ඔව් ඔව්. අර ප්‍රභාකරන්ගේ නෝනාගේ මේ දුවගේ බොඩි දෙක හම්බෙලා නේ බං. ඔව් ඔව්. වැලේ තිබිලා නේ? ඔව් බං. හම්බුණා? උඹට මයික් එකක් හම්බුණානේ? උඹ දන්නවද ඉන්නේ? ඔව් ඔව්. ආ උඹ මේ අර ජගි හොරා නේ උඹ. හ්ම්. ආ වැලවල තියෙන්නේ උඹ නේ? හ්ම්. ආ ඒක තමයි කැරියා. ඉලා ගන්න. ඒ මොකම කතා කරන්නේ නැත්තේ? මේ කතා කරපන්. ඒ ලොකු ලොකු.